මේ තුරන් රාජයා ඇත්ත වශයෙන්ම ඉදි කරන දෙන්නේ මේ බුදුහාමුදුරුවෝ අපිත් දකින් නැති බණත් අහන් නැති ඒ කාලේ නිවන් දකින්නට පින් මදි වෙන්නේ නැති ඒකයි තව තවත් ආධාරයක් රුපියල් 200 ආධාරයක්. බාර ගන්න. අපි අනුත් ගම එකමුතුව තමයි මේ විශාල දවසේ විශාල පින්කමක් කරන මේ දර්ශනීය පුතුන් මහා තොරණේ බෞද්ධ ඉතිහාසයේ ඉතාමත් ලස්සන කතාවක් 550 කට්ටාරි ජාතක කතා වස්තුව ඔබට ඉදිරිපත් කරන මේ තුරන් රාජයා ඇත්ත වශයෙන්ම ඉදි කර තිබෙන්නේ ඔබේ පැතිබර බොදු හදවත සතුටු වන අය. ඒව නෙමෙයි කාර්යයක්. අපිට තේරෙනවා ඈතින් ඉඳලා කරන බව බොදු නමෙන් කරන්න එපා. අපි සංඛ්‍ය ප්‍රාණයක් කරන් ආදාය කරන් අපේ ශක්ත පරමදෙනේ ඉස්සන් ඉන්න. ඉතින් ඔබට පුළුවන් අය අපි ඔබේ යහපත සමග අනුගාමී පසු ඔබේ ආදාය ගෝචර කරනවා. එහෙමනම් ඒ ආදාය කරන්න එන්න ඔබේ ආදාය. මේ අපට එන තවත් ආදායයක් රුපියල් 200 ආදායයක්.